ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොෆී කේක් එක චොක්ලට් කොෆී අයිසින් වලින් අයිසින් කරගන්න විදිය. මීට කලින් මම ඔයාලට කොෆී කේක් හදන විදිය කියලා දුන්නා. ඒ වගේම චොක්ලට් කොෆී අයිසින් එක හදන විදියත් කියලා දුන්නා. ඒ ලින්ක් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන්නේ මම කලින් හැදුව coffee cake එකේ එක layer එකක්. මේ තියෙන්නේ chocolate coffee icing. මම මුලින්ම කරන්නේ icing වලින් ටිකක් මේ වගේ cake layer එක උඩට දා ගන්නවා. දැන් මේ වගේ තුනී කරගන්න. මේ කේක් එක ඔයාලට සෑන්ඩ්විච් කරගන්නයි වටේ කවර් කරන්නයි මම කොෆි අයිසින් වීඩියෝ එකේ පෙන්වන ප්‍රමාණය හොඳටම ඇති. දැන් දෙවෙනි ලේයර් එක තියලා ටිකක් තද කරගන්න. දැන් මේ වගේ මුළු කේක් එකම අයිසින් වලින් හොඳට කවර් කරගන්න. මුලින් මේ වගේ නිකම්ම අයිසින් ගා ගන්න. දැන් මේ වගේ පිළිවෙලට අයිසින් කරගන්න ඕන. ස්ක්‍රේපර්ස් වලින් මේ වගේ වටේ හදා ගන්න. වටේ ගොඩාක්ම ලස්සනට ඕන නැහැ. උඩ නම් ලස්සනටම ඕන. දැන් මේ අයිසින් එක ටිකක් ඝන වෙන්න ඕන. ඒක නිසා මම ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියලා අරගෙන එන්නම්. ඒ අතරෙදි මම පාට ටිකක් තදට කලින් ප්‍රමාණයෙන්ම අයිසින් හදාගත්තා. දැන් මම කරන්නේ රූලර් එකකින් මේ වගේ ඉරියඳ ගන්නවා. මේ තියෙන නම්බර 17 ස්ටාර් ටිප් එක. දැන් මේ වගේ ඉරියඳ ගන්න.
දැන් මේ වගේ තමයි පේන්නේ. මේ තියෙන්නේ විල්ටන් 2D ටිප් එක. දැන් මේ වගේ රෝසමල් පයිප් කරගන්න. වටේටම රෝසමල් පයිප් කරගන්න ඕන. මේ තියෙන්නේ පොඩි ඕපන් ස්ටාර් ටිප් එකක්. මේ වගේ බෝඩරයක් පයිප් කරගන්න. ඔයාලට පුළුවන් හිස් තැන් වලට මේ වගේ පොඩි පොඩි ස්ටාර් පයිප් කරගන්න. මේ තියෙන්නේ පුංචි චොක්ලට් බෝල. දැන් මේ වගේ ඉරි එකතු වෙන තැන් වලින් එක එක තියන්න. රෝසමල් මැදිනුත් චොක්ලට් බෝල තියන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත කේක් එක. ලස්සනයි නේද? මේ කේක් එකට මම ඔයාලට කියලා දුන්න චොක්ලට් කොෆි අයිසින් වීඩියෝ එකේ ප්‍රමාණ වලින් දෙගුණයක් යනවා. මම වාර දෙකකට තමයි අයිසින් හදාගත්තේ. ඔයාලට කැමති නම් එකටම අයිසින් ටික හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ ගැටලු යෝජනා පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.